AGM sir තමයි මේ රෙසිපිය අපිට මේ රජරට හොටෙල් එකට ඉදිරිපත් කරේ. මේ රෙසිපිය කොකනට් වලින් තමයි කොකනට් බ්‍රිජ් එකක් නේද? ඔව්, කොකනට් බ්‍රිජ් එක සම්බන්ධ අපිට පොඩි ප්‍රායෝගික පොඩි විස්තරයක් කියන්න පුළුවන්ද? ඇත්තටම තමන් මේක ගහන්නේ, අපි ගහන්නේ කිං කොකනට් වලින්. මේකට කියන්නේ කිං කොකනට් ෂේක් කියලා. ඇත්තටම අපිට කිං කොකනට් මේ වෙලාව ගෙඩියක් මට හොයාගන්න බැරි වුණා. මං ඒක නිසා කුරුම්බ ගෙඩියකින් තමයි ඒක මේව කරගත්තේ. එහෙම රස එහෙම විදියටම තියෙනවා. ඉතින් ඒක ලොදෙත් එක්කන් මේ ලොඳයි තියෙන අයිස් ක්‍රීම් දාලා පැණි දාලා ඒක මික්ස් කරලා අයිස් දාලා මේව කරලා ඒක දැම්මම හරිම රසයි. ඉදිරියේ ඔබතුමා අපේ රජරට හොටෙල් එකට තව තවත් මේ වගේ රෙසිපි අලුත් අලුත් ප්‍රායෝගික වෙනුවෙන් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන් තමයි ඉන්නේ. ඒ අවස්ථාවේ මේ වගේ දෙයක් විදේශිකයින්ට ඒ වගේම ශ්‍රී ලාංකිකයින්ට දේශීය දෙයක් ලබා ගන්න ඔබතුමා ගොඩක් මහන්සි දරනවා මේ රෙසිපි එක අපේ පාරිභෝගිකයින්ට දැනගන්න දාන්න. මොකද මේ වගේ රෙසිපි අපිට නව නව දේවල් අලුත් කරලා මේක වෙනස් කරලා ඉදිරියට යන්න පාරිභෝගිකයින්ට මොනවාද අදහස් දෙන්න පුළුවන්? එන්න අපි සමග එක් වෙන්න. මේක තියෙන අනුරාධපුරේ බස් ස්ටෑන්ඩ් එක ඉස්සරහ රජරට. ඔයගොල්ලන් ඇවිල්ලා අපෙන් එන්න. අපි අලුත් දේවල් ඔයගොල්ලන්ට දෙන්න. ළඟට රස ඇවිල්ලා කාලා බලන්න. ඔකේ. ආස හිතේ. සුබ දවසක් ගයිස්. නේ. ආ.